Hi guys, කොහොමද ඔයාලට? Movies on LK YouTube channel එකෙන් ගේන අලුත්ම වීඩියෝ එකට හැමෝම පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ තවත් TV series එකක් ගැන තමයි. ඔන්න ඉතින් channel එකට අලුත් යාළුවෝ ඉන්නවා නම් අනිවාර්යෙන්ම channel එක subscribe කරලා set වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. එහෙනම් අපි යමු අද ගෙන ආපු වීඩියෝ එකට. ඉතින් guys, මේ වීඩියෝ එකෙන් මං ඔයාලට පණිවිඩයක් එහෙම නැත්නම් නිවුස් එකක් තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ලෝකේ තියෙන හොඳම TV series list එකක් හැදුවොත් අනිවාර්යයෙන්ම මෙන්න මේ Stranger Things කියන සීරීස් එක ඒ ලිස්ට් එකේ තියෙන්න ඕනේ. ඉතින් ඔන්න මේ සුපිරිම Stranger Things කියන TV series එකේ අවසානය මේ අවුරුද්දේ වෙනවා. ඒ කියන්නේ මේකේ අවසාන සීසන් එක එහෙමත් නැත්නම් පස්වෙනි සීසන් එක 2025 අවුරුද්දේ ඉවර වෙන්න කලින් රිලීස් වෙනවා. ඉතින් Netflix ලා මේක කන්ෆර්ම් කරලා තියෙනවා මේ වෙද්දි. ඉතින් ඔන්න Stranger Things බලන යාළුවන්ට ගොඩක් හොඳ නිවුස් එකක් වෙයි මේක. මොකද තවත් සීසන් එකක් එනවා කියන එක ගොඩක් හොඳයි. ඒ වගේම පොඩි දුක හිතෙන දෙයක් තියෙනවා. මේ රිලීස් වෙන පස්වෙනි සීසන් එක Stranger Things කතා මාලාවේ මේ රිලීස් වෙන පස්වෙනි සීසන් එක තමයි මේ TV series එකේ අවසාන සීසන් එක. ඒ කියන්නේ මේ සීසන් එකෙන් පස්සේ අපිට මේ කතාවේ තවත් සීසන්ස් බලා ගන්න ලැබෙන්නේ නෑ. ඒ කියන්නේ මේ සීසන් එකෙන් මේකේ කතාව ඉවර වෙනවා කියන එක. ඒ වගේම තවත් දෙයක් කියන්න ඕනේ, මේ සීසන් 5 එක රිලීස් වෙන දවස හරියටම මෙයාලා තාම කන්ෆර්ම් කරලා නෑ. හැබැයි 2025 අවුරුද්ද ඇතුළත අනිවාර්යයෙන්ම මේක රිලීස් වෙනවා. ඉතින් මං හිතන විදිහට ඔක්තෝබර් නොවැම්බර් මෙන්න මේ කාලයේදී අපිට අනිවාර්යෙන් බලා ගන්න පුළුවන් වෙයි මේක. පස්වෙනි සීසන් එක ඒ කාලේදී බලා ගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. ඒ වගේම තවත් දෙයක් කියන්නම්, ඔයාලා කවුරු හරි Stranger Things series එක බලලා නැත්තම් ඔන්න බලන්න පටන් ගන්න. මොකද මේක සම්පූර්ණ වෙනවා මේ අවුරුද්දේදී, මේ කතා මාලාව සම්පූර්ණ වෙනවා. මොකද අවසාන සීසන් එක එනවනේ. ඉතින් ඔන්න ෆුල් සීරීස් එකක්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ හින්දා බලපු නැති යාළුවෝ මිස් කරගන්න එපා. මේ සීරීස් එක අනිවාර්යෙන්ම ඔයාලා බලන්න ඕනි. ඉතින් ඔය දේවල් කියන්න තමා වීඩියෝ එක අරගෙන ආවේ. ඔන්න මගේ channel එක ඔයා තාමත් subscribe කරේ නැත්තම් අනිවාර්යෙන්ම මේ දැම්ම subscribe කරලා මට support එකක් දෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. වීඩියෝ එකට like එකක් දාන්න, වීඩියෝ එක ගැන අදහස කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු. එහෙනම් හැමෝටම ජය වේවා.